භූමිදාහනයේද ආදාහනයේද කියන කාරණාව සමාජගත වෙමින් සමාජගත වෙලා ඒ කතාබහට ලක් වෙන කාරණා බබ්බට පත්ලා තිබෙනවා. ඊයේ දිනේදී අපි දැක්කා අසාත් සාලි හිටපු ආණ්ඩුකාරවරයා ඉතාමත්ම බරපතල ප්‍රකාශයන් සිදු කරන්න යෙදුනා. මුස්ලිම් උදවියගේ කොයිඩ් 19 මේ යන මුස්ලිම් දේහන් භූමිදානය නොකර තවදුරටත් ආදාහනය කරන්නේ නම් ඒ සදා වන්දිය ගමන සැහැස්ති වෙලා ඉන්න වන්දි අනිවාර්යයෙන්ම ගන්නවා ඒ සදා වන්දි ගෙවීමට සිදු වෙනවා කියන බරපතල ප්‍රකාශය ඔහු විසින් සිදු කරන්නට යෙදුනා අපට තිබෙන බරපතල කාරණාව තමයි මේ වන්දි ගෙවන්න සිද්ධ වෙන්නේ කුමන ආකාරයෙන්ද කියලා අපි අහනවා අලි අසත් සාලි හිටපු ආණ්ඩුකාරවරයාගෙන් හිටපු ආණ්ඩුකාරවරයා අසත් සාලි මහත්මයා රටේ පවතින නීතියට අවනත නොවි මේ විදිහට ප්‍රකාශ කිරීම බරපතල කාරණාවක් ඔව් කොහොමත් රටේ නීතියට අවනත නොවෙච්ච කෙනෙක් එයි අපි එහෙම කියන්නේ පසුගිය යහපාලන ආණ්ඩු සමයේ මගේ මතකයට නැගෙනම නිදහස් දින සැමරුම් උත්සවයට වාණ්ඩුකාරවරයා හැටියට ඒ උත්සවෙට නිල වශයෙන් පැමිණෙන්නේ බිරින්දෑවරු දෙදෙනෙක් සමග අපේ රටේ නීතියක් තිබෙනවා බහුවිවාහ ක්‍රමයේ තහනම් බහුවිවාහ ක්‍රමයේ නීත්‍යානුකූල නැහැ බහුවිවාහ ක්‍රමයේ නීතියට පටහැනි එහෙමනම් නිල රාජ්‍ය උත්සවයකට නීතියෙන් තහනම් කරලා තියෙන නීති නීතිගත කර නොමැති බහුවිවාහ ක්‍රමයේ භාවිතා කරමින් අතාසාලි බිරින්දෑවරු දෙදෙනෙක් සමග කොහොමද ඒ රාජ්‍ය උත්සවයට එන්නේ කියලා අපි අහනවා ඒ නිසා දිගින් දිගටම රජයේ රටේ පවතින නීතියට අතාසාලි කියන පුද්ගලයා අවනත නොවිච්ච කෙනෙක් දැනුත් මේ මුස්ලිම් මලකුණක් අල්ලගෙන දඟලනවා අපි කියනවා ජීවත් වෙලා ඉන්න මිනිස්සු ගැන හිතන්න ඕන මේකේ මිනිස්සු ගැන නෙමෙයි හිතන්න ඕන උපදින ඉන්න දරුව ගැන හිතන්න ඕන දැන් මේ තර දැන් අපි දැක්කා සාසාලිය කියනවා අපි පසෙන් ඉපදිච්ච මිනිස්සු අපි පසටම පස්සලා පසෙන් නැවත වතාවක් නැගිටිනවා කියලා ආදාහනේ කළාට පස්සේ ඉතුරු වෙන පුංචි පුංචි ඇටසැකිලි ආදාහනය කරන අවසානයේ ඉතුරු වෙන මිනියලු ටික නැවත වතාවක් දාන්නේ මහ පොළොවට තමයි. එතකොට මේ මියගිය කෙනාට මහ පොළොවේ නැවත නැගිටීමේ අවස්ථාව තියෙනවා. නිකම් පුහු තර්ක විතර්ක ඉදිරිපත් කරන්නට එපා. ආගමික වශයෙන් මේ ඇත්තන්ගේ විශ්වාසයන් වෙන්න පුළුවන්. ආගමික විශ්වාසයන් ඉටු කරගන්න අවකාශය උදාවේ අවකාශය තිබෙන්නේ රටේ නීතියට අනුගත වෙමින්. අපි නිරන්තරයෙන් කියන කාරණාවක් තමයි බෞද්ධ ජන සමාජයේ අපට මේ ආගමික ප්‍රශ්න තියෙනවා මුස්ලිම් දෙමළ ජන සමාජයේ උදවිට මේ ආගමික ප්‍රශ්න තියෙනවා කතෝලික ජන සමාජයේ මිනිස්සුන්ට මේ ආගමික ප්‍රශ්න තියෙනවා ඒවා විඳ දරා ගැනීමේ ආත්ම ශක්තියක් ඒ ආගමික ලබ්ධිකයන්ට තිබෙනවා නම් මුස්ලිම් උදවියට එය විඳ දරා ගැනීමේ ආත්ම ශක්තියක් නැද්ද Breaking.lk